සිංහල කුකරි ක්ලාස් YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද අපි පිළියෙල කරගන්න යන්නේ රසම රස hot and spicy chicken noodles එක. Please subscribe. මේ සඳහා අවශ්‍ය වන්නේ තම්බාගත් noodles, පොඩියට කෑලි කපාගත් chicken breast, පොඩියට කපාගත් carrot, leeks, බිත්තර, තලාගත් ඉඟුරු සුදුලූණු, කපාගත් අමු මිරිස්, කරපිංචා, මිරිස් කුඩු, ගම් මිරිස්, ලුණු කුඩු, කෑලි මිරිස්. අවශ්‍ය පමණට තෙල්, සෝයා සෝස්, තක්කලි සෝස්. මුලින්ම මම ඔබට පෙන්වන්න යන්නේ චිකන් එක අනා ගන්න ආකාරයයි. ඒ සඳහා අවශ්‍ය පමණට ලුණු, ගම් මිරිස්, මිරිස් කුඩු දමා හොඳින් අනා ගන්න. මේ ආකාරයට. ඉන්පසු පෑන් එක ලිප මත තබා රත් කර අවශ්‍ය පමණට තෙල් දමා ගන්න. දැන් පිළියෙල කරගත් චිකන් ටික දමා හොඳින් බැඳ ගන්න. මේ ආකාරයට හොඳින් බැඳ ගන්න. දැන් අපිට පේනවා චිකන් ටික ලස්සනට රන්වන් පාටට බැදී ඇති ආකාරය. දැන් මේ ලිපින් බා ගන්න. බිත්තර ටිකද මේ ආකාරයට ලුණු ගම් මිරිස් දමා බැද ගන්න. දැන් අපි නූඩල්ස් එක සාදා ගන්නයි යන්නේ. ඒ සාදාගන්නේ අපි චිකන් බැදගත්ත තෙලෙන්මයි. ඒ තමයි මේ රසවත් කරගැනීමේ රහස. මුලින්ම එයට ඉඟුරු සුදුලූණු ටික එකතු කරගන්න. දැන් කරපිංචා ටික එකතු කරගන්න. මේ හොඳින් බැදීගෙන එන විට කැරට් ටික එකතු කරන්න. දැන් කැරට් ටික තැම්බීගෙන එන විට කෑලි මිරිස් එකතු කරන්න. ඒ ඔබට අවශ්‍ය පමණට එකතු කරගන්න. දැන් මිරිස් කුඩු එකතු කරගන්න. දැන් අවශ්‍ය පමණට ලුණු එකතු කරගන්න. දැන් සෝයා සෝස් ටික එකතු කරගන්න. ඉන්පසු තක්කලි සෝස් ටිකක් එකතු කරගන්න. දැන් අමු මිරිස් ටික එකතු කරගන්න. දැන් ලීස් ටික එකතු කරගන්න. දැන් මේ හොඳින් කලවම් කරගන්න. ලීස් ගොඩක් වෙලා තැම්බෙන්න දෙන්න එපා. දැන් මේකට බැදගත් බිත්තර, බැදගත් චිකන් එකතු කර හොඳින් කලවම් කරන්න. අවසානයේදී නූඩල්ස් ටික එකතු කරගන්න. දැන් මේ මදගින්නේ හොඳින් කලවම් කරගන්න. හොඳින් කලවම් වූ පසු ලිපෙන් බා ගන්න. මේ තමයි මා අද පිළියෙල කරගත් hot and spicy chicken noodles එක. මෙම වීඩියෝ නැරඹූ ඔබට සුබ දවසක්.